Hello guys, welcome to my YouTube channel. අද මේ වීඩියෝකින් මම ඔයගලන්ට ගෙනල්ලා තියෙන්නේ ගොඩක් අය අහන ප්‍රශ්නයකට උත්තරයක්. ඒක තමයි කියන්නේ ගොඩක් අය කියන්නේ WordPress ඉගෙන ගන්න බලන් ඉන්න අය. ඒ කියන්නේ ඒගොල්ලන්ට domain එක hosting එකක් ගන්න සල්ලි නැහැ. මට WordPress වලින් website හදන්න ඉගෙන ගන්න ආසයි, ඉගෙනගෙන earn කරන්න එහෙම ආසාවෙන් ඉන්න කට්ටිය. මොකද ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්නේ තමයි domain එක කරයි hosting එක කරයි වියදම් කරන්න සල්ලි නැහැ. එතකොට WordPress පුරුදු වෙන්න නම් අපිට වෙනවා ඩොමින් එක්වයි හොස්ටිං එක්වයි නැතුව WordPress දාගෙන ඒක වැඩ කරන්න. මොකද අපි ස්කිල් එක ඩෙවලොප් කරගන්න ඕනේ. අපි මොකක් හරි සර්විස් එකක් දෙනකොට නිකම්ම WordPress කරනවා කියලා හිම කරොත් එතන ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා මම අද කියලා දෙන්න යන්නේ software එකක් download කරලා bitnami කියන software එක download කරලා අපි ඒක install කරගෙන කොහොමද WordPress site එක අපේ computer එකේම හොඳටම ෆංක්ෂන් වෙන විදිහට හදාගන්න කියලා. වීඩියෝ එක බලන්න යන කලින් මම ඔයගලන් ඉල්ලනවා මාව subscribe කරන්න නැත්නම් subscribe කරන්න. මේ වීඩියෝ එක බලලා හොඳයි නම් share කරන්න යාළුවොත් එක්ක. ඒ වගේම ඔයගොල්ලෝ මොන හරි දන්න දෙයක් තියෙනවා නම් මම දන්න නැති දෙයක් තියෙනවා නම් ඔයගොල්ලෝ comment එකක් දාලා ඒක share කරන්නත් අමතක කරන්න එපා. හරි. ඉස්සරම ඔයගොල්ලෝ යන්න Google එකට. Google එකේ ගිහිල්ලා search කරන්න ඔයගොල්ලෝ bitnami WordPress කියලා. මෙන්න මේකට ගිහිල්ලා මේකේ උඩම තියෙන ලින්ක් එකට කියන්නේ bitnami.com කියන එකට වෙබ්සයිට් එකට යන්න. මේක ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ට එනවා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක්. ඒකෙදි ඕගොල්ලෝ තෝරගන්න on my computer කියන එකේ Windows Mac Linux කියලා කියන ඔයාලට තියෙන Mac එකක් නම් හරි Windows operating system එක නම් හරි Mac එක නම් හරි Linux එක නම් හරි මේ ඔගොල්ලෝ මෙන්න මේක ක්ලික් කරා. ඊට පස්සේ ඕගොල්ලන්ට පල්ලයට ගියම බලා ගන්න පුළුවන් versions ටික. හරිද? එතකොට ඕගොල්ලෝ download කරගන්න ඕගොල්ලන්ගේ operating system එකට අනුව අදාළ version එක. Mac එක නම් මේක මම Windows නිසා මම download කරගන්නවා මෙන්න මේක. ඒක download කරන්න මේක sign in වෙන්න අවශ්‍ය නැහැ. මේ no thanks කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න විදිහට download දෙයි. මම මේක cancel කරගන්නවා මම download කරලා තියෙන නිසා. ඊට පස්සේ අපි යන් ඩවන්ලෝඩ් වෙච්ච තැනට. හරි මේ තියෙන්නේ මම ඩවන්ලෝඩ් කරපු ෆයිල් එක. ඉතින් මම එක ඩබල් ක්ලික් කරනවා. මෙන්න මේ වගේ එකක් එයි. අපි ඉංග්ලිෂ් කියන එක දෙමු. ඊට පස්සේ මේ වින්ඩෝ එක ඊට පස්සේ මෙන්න මේ වින්ඩෝ එක එනවා. ඒක next දෙන්න. ඊට පස්සේ මේක මෙතන next දෙන්න. ඊට පස්සේ මෙන්න මේ පාත් එක මේ විදිහටම දීලා. ඊට පස්සේ මෙතන user name එකට වගේ ඇත්තනම දාන්න. මෙතන ඊමේල් එකට වගේ ඊමේල් එක දාන්න. මෙන්න මෙතන දෙන්න ඕනි ඔයගොල්ලෝ ලොග් වෙද්දි දෙන්න ඕනි යූසර් නේම් එක. ඒ නිසා ඒක සාමාන්‍යයෙන් ඇඩ්මින් කියලා දාන්න. හරි. ඊට පස්සේ පාස්වර්ඩ් එකට මම දැන් 1 2 3 4 5 කියලා දානවා. මොකද මේ අපි ඩෙවලොප් කරන WordPress වෙබ්සයිට් එකට ලොග් වෙන්න ඕනි යූසර් නේම් පාස්වර්ඩ් එක තමයි මෙතන ගහන්න. ඒ නිසා පාස්වර්ඩ් 1 2 3 4 5 කියලා ගහන්නේ කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒක මතක තියාගන්නත් ලේසියි. ඊට මේ බ්ලොග් එකට නමට දාන්න ඇඩ්මින් බ්ලොග් කියලා මම තියෙනවා. ඔයගොල්ලෝ කැමති නමක් ඔයගොල්ලෝ දාගන්න. හරි. මේක දෙන්න අත්‍යවශ්‍ය නැහැ. මේක next දෙන්න. මේක ඒකට ටික අයින් කරන්න ඕනේ. හරි. දැන් තමයි install වෙන්නේ. ඉතින් මේක install වෙන්න සාමාන්‍ය විනාඩි 10ක් විතර යයි. මම ඒ ටික fast forward කරනවා.
හරි මේක දැන් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඉන්ස්ටෝල් වෙද්දි සමහරලාවට මේ ප්‍රෝග්‍රෑම් එක නොට රෙස්පොන්ඩිං වෙයි. ඒක ගණන් ගන්න එපා. එක ඉන්ස්ටෝල් එක ඉවරනවත් එක්කම ඒක නිකම්ම හරියනවා. ඊට පස්සේ මේක launch bitnami WordPress stack කියන එක ටික් එක දීලම අපි finish දෙමු. ඊට පස්සේ මෙන්න මෙහෙම මේ අපේ බ්‍රවුසර් එක ඕපන් වෙනවා. ඒකේ අපි දෙමු මේ access WordPress කියන එක. හරි. එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් මේක තමයි අපේ පළවෙනි වෙබ්සයිට් එක. ඒ කියන්නේ මේක තමයි WordPress වෙබ්සයිට් එක. එතකොට අපි මේ වෙබ්සයිට් එකේ ඇඩ්මින් පැනල් එකට යන්න මෙන්න මෙතන ලොගින් කියලා ගමු. හරි. ඔන්න දැන් අපි මේ ඇවිල්ලා තියෙන්නේ WordPress dashboard එකට ලොගින් වෙන තැනට. ඉතින් මෙතන අපි කලින් දීපු username එකයි password එකයි ගන්න. මම username එක විදිහට දුන්නේ admin, password එක විදිහට දුන්නේ 1 2 3 4 5. ඉතින් අපි ඒක ගහලා බලමු මේ ඩෑෂ්බෝඩ් එකට යනවාද කියලා. මේක රිමෙම්බර් මී දෙන්න. හරි. දැන් අපි ඇවිල්ලා ඉන්නවා අපේ WordPress ඩෑෂ්බෝඩ් එකට. ඉතින් මේ ඩෑෂ්බෝඩ් එකට හැම වෙලේම ඇක්සස් කරන්න ඕගොල්ලෝ මෙන්න මේ ඇඩ්‍රස් එක සේව් කරලා තියාගන්න. ඒක කොපි පේස්ට් කරාට පස්සේ තමන්නේ ඕගොල්ලෝ නෝට්පෑඩ් එක ඔය ගහලා තියාගන්න. ඒක කොපි කරලා පේස්ට් කරාම අපි අපේ WordPress ඩෑෂ්බෝඩ් එකට යනවා. ඉතින් මෙන්න මේ ඩෑෂ්බෝඩ් එකේ ඉඳන් තමයි pages create කරන්නේ, post create කරන්නේ, කරන්න තියෙන ඔක්කොම ටික කරන්නේ මෙන්න මේ ඩෑෂ්බෝඩ් එකේ ඉඳලා. ඉතින් අපි බලමු මේ ඊළඟ වීඩියෝ එකේදී කොහොමද වෙබ්සයිට් එකක් හදාගන්නේ කියලා WordPress වලින් මේ ඩෑෂ්බෝඩ් එක යූස් කරලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මේකේ මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා නම් like එකක් දාන්න, comment එකක් දාන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. Till then, goodbye.